Eway online channel එකට ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා. ඉතින් ඔන්න මම අදත් අලුත් වීඩියෝ එකක් අරගෙන ඔයාලා ළඟට ආවා. අද මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ Seylan bank එකේ online banking කොහොමද use කරන්න කියලා app එක භාවිතා කරලා ඒ වගේම තමයි මේකේ register වෙන්නත් හරිම ලේසි. මම මේකත් මේ වීඩියෝ එක යන ගමන් පොඩි පැහැදිලි කිරීමක් කරන්න කොහොමද register වෙන්නේ කියලා Seylan bank account එකක් තියෙනවා නම් ගෙදර ඉඳන්ම bank එකට යන්නේ නැතුව. ඉතින් අපි වැඩි කතා නැතුව ගිහින් බලමු. මගේ online banking පිළිබඳ ගොඩාක් videos තියෙනවා. ඔයාලා ඒ පිළිබඳ interesting එකක් තියෙනවා නම් other banks වලත් ඒවා තියෙනවා. ගිහින් බලන්න BOC, NSB, commercial, sampath ඔය ඇතුළු අනිත් බැංකු වලත් මම වීඩියෝස් අරන් එවිත් තියෙනවා. ඔයාලට ඒවත් බලන්න පුළුවන්. ඒ වගේම අලුත් කෙනෙක් නම් අනිවාර්යෙන් subscribe කරලා එකතු වෙන්න අපිත් එක්ක. අලුත් වීඩියෝස් දාපුවාම ඔයාලා ළඟට ගෙන්න ගන්න notification bell icon එකත් click කරලා තියාගන්න subscribe කරලා ඉවර වෙලා. හරි. අපි ගිහින් බලමු වීඩියෝ එකට කොහොමද මේ Seylan bank online app එක use කරන්නේ කියලා. ඉතින් මේ Seylan bank app එක ඉස්සෙල්ලාම අපි Play Store එකෙන් download කරගන්න ඕනේ. ඉතින් මම මෙන්න මේ විදිහට Play Store එකට යනවා. ගිහිල්ලා Seylan bank කියලා search කරනවා. Seylan bank app. ඉතින් මම මේක install කරගන්නවා. install වුණාට පස්සේ අපි බලමු කොහොමද මේකට log වෙන්නේ. ඒ වගේම register වෙන්නේ කොහොමද කියලාත් අපි බලමු. register වෙලා තියෙන නිසා මට ඔයාලට ඉස්සරහටම මේකේ connection එක පෙන්වන්න බැරි වෙයි කොයි විදිහටද කරන්න කියලා. හැබැයි මම කරන විදිය කියලා දෙන්න පුළුවන් මට මම ඔයාලට මේකේ ඉස්සරහට කියලා දෙන්නම් කොහොමද මේකේ register වෙන්නේ කියලා. දැන් ඔන්න app එක open කරන්න ඇවිල්ලා තියෙනවා. මම දැන් app එක open කරගන්නවා. ඉතින් open වෙනවා මෙන්න මේ විදිහට. device එක not allow කියනවා. develop options enable කරලා තියෙනවා නම් අපි බලමු develop options වහලා develop options වල ගිහලා develop options මම off කරනවා. right නැවතත් ඊට පස්සේ app එකට යනවා. app එකට ගිහලා මගේ user ID එක මම ලබා දෙනවා. ඊට පස්සේ password එක ඊට පස්සේ මම sign in වෙනවා. මේ sign in වෙනකොට allow කරන්න එනවා. මේකත් allow කරනවා. ඊට පස්සේ ඔයාගේ ෆෝන් එකට first time යන නිසා කෝඩ් එකක් එනවා කියනවා. ඉතින් මම මේ කෝඩ් එකත් ලබා දෙනවා ෆෝන් එකේ ඔයා දීලා තියෙන ෆෝන් නම්බර් එකට. බලමු කෝඩ් එක ආවද කියලා. කෝඩ් එක ලබා දීලා මම done කරනවා. ඉතින් ඊට පස්සේ මේක මේ විදිහට load වෙනවා. ඉතින් මේ විදිහට load වුණාම ඔයාලට මෙන්න මේ විදිහට තමයි account එකේ dashboard එක එන්නේ. right මේ විදිහට dashboard එක ආපුවම අපිට හරි සරල විදිහට accounts කියලා option එකක් මෙතන තියෙනවා. ඊට පස්සේ cards තියෙනවා. ඊට පස්සේ loans තියෙනවා. ඊට පස්සේ deposits කියලා තියෙනවා. ඉතින් අපි බලමු ඉස්සෙල්ලා මේ savings කියන තැන click කරලා මොනවද එන්නේ කියලා. ඉතින් savings කියන එක click කරාට පස්සේ ඔයාට recent activities ටික මෙතන පෙන්නනවා. ඒ වගේම ඔයාට CMO කියන එකට ගියොත් එහෙම ඔයාගේ සම්පූර්ණ date එක දවස් 30ක ඒවා මෙතන පෙන්නනවා. ඉතින් මේ date කියන තැනින් ඔයාට select කරලා ගන්න පුළුවන් ඔයාට අවශ්‍ය දින ප්‍රමාණයට. ඊට පස්සේ අපි බලමු නැවතත් මම back යනවා. තිබිච්ච තැනටම එනවා. ඊට පස්සේ මම මෙන්න මේ දකුණු පැත්තේ යටම තියෙන මේ 36ක් වගේ තියෙන රතු පාට බටන් එක ක්ලික් කරලා බලනවා. ඉතින් මෙන්න මෙතෙන්ට ගියාට පස්සේ ඔයාලට පුළුවන් bill payment history බලන්න, fund transfer history බලන්න, schedule payment තියෙනවා නම් ඒ වගේම account එකක් open කරන්න තව account එකක් open කරනවා නම් ඒ වැඩෙත් මෙතනින් කරගන්න පුළුවන් මේ Seylan bank app එකේ. right ඊළඟට මම ඔයාලට පෙන්නන්නම් මේ cards කියන option එකට ගිහිල්ලා. ඉතින් cards වලට ගියා නම් මෙතන පෙන්නනවා ඔයාගේ මොනවා හරි credit card මොනවා හරි දේවල් තියෙනවා නම් මෙන්න මෙතන ඒ වගේ දේවල් පෙන්නනවා. ඉතින් loan දාලා තියෙනවා නම් loans මෙතනින් බලන්න පුළුවන්.
ඩිපොසිට්ස් කියන එකට ගිහින් බලන්න ඩිපොසිට් වල ඔයාලගේ මොනවා හරි ෆික්ස් ඩිපොසිට් තියෙනවා නම් ඒවත් මෙතනින් බලන්න පුළුවන්. ඉතින් මම මේ හෝම් කියන තැන තියෙන ඊට තුන ක්ලික් කරනවා. ඉතින් ඒ ගියාට පස්සේ ඔයාලට මෙතන තව ඔප්ෂන්ස් ටිකක් ආවා. මෙතන accounts කියලා තියෙනවා, fund transfer කියලා තියෙනවා, bill payments, credit cards කියලා තියෙනවා, standing order, fixed deposit, loans, checkbook request එකක්, schedule payment, branch ATM locate කරන්න පුළුවන්, messages contact කරන්න පුළුවන්, sign out වෙන්න පුළුවන්. ඉතින් මෙතන අපිට වැදගත්ම දේ තමයි fund transfer කරන එක, bill payment කරන එක. ඉතින් මම fund transfer කියන option එකට ගිහින් පෙන්නන්නම්. ඉතින් fund transfer කරන එකට ගියාට පස්සේ ඔයාලට මේකෙත් අර ටෙම්ප්ලේට් එකක් ක්‍රියේට් කිරීමේ අවශ්‍යතාවය තියෙනවා. ඉතින් මම කලින් වීඩියෝස් වලත් ටෙම්ප්ලේට් ක්‍රියේට් කරන්න ඕනේ මොනවටද කියලා කතා කරලා තියෙනවා. ඉතින් මම මේකෙත් නැවත පෙන්වන්නම්. ඉතින් මෙතන ෆන්ඩ් ට්‍රාන්ස්ෆර් කරගන්න යනකොට ඔයාට මෙන්න මේ from account කියන තැනට ඔයාගේ savings account එක select කරන්න ඕනේ. ඊට පස්සේ beneficiary මෙන්න මෙතන තියෙනවා to කියන තැන. to කියන තැනට දෙන්න ඕනේ ඔයා යවන්න ඕනේ එක. ඉතින් ඔයා registered user කෙනෙක් ඉන්නවා නම් මෙතන registered මේ කලින් මම register කරපු account එක. ඉතින් ඒ වගේම තමයි ඔයාට on account එක කියන තැනින් ඔයාට පුළුවන් ඔයාගේම තව accounts තියෙනවා නම් මෙතන පෙන්නනවා මගේ එහෙම account එකක් නැති නිසා. ඉතින් මට දැන් වෙන්නේ registered account එකක් විදිහට යවන්න තමයි. ඉතින් ඒක නිසා මම නැවතත් ඔයාලට පෙන්වන්න යන step එක මම මේ උඩම තියෙන home button එකට එහා පැත්තේ තියෙන තුන click කරනවා. fund transfer කියන එකට යනවා. ඊට පස්සේ from account කියන තැනට මම savings මගේ account number එක select කරනවා. ඊට පස්සේ to කියන තැනට ගිහිල්ලා මම මේ registered කියන option එකට ගිහිල්ලා fund transfer කරන්න කලින් මෙන්න මේ විදිහට වෙයි bank එක add කර ගැනීමේ අවශ්‍යතාවය තියෙනවා. ඉතින් මම ඒකට මෙන්න මේ new කියන තැනට ගිහිල්ලා මෙන්න මෙතනින් මම select කර ගන්නවා. බලමු මගේ account එක දාගන්න. right මම NSB bank එක මම මේකට add කරන්නයි යන්නේ. ඉතින් මම bank name කියන තැනට NSB bank කියන එක select කරනවා ඉස්සෙල්ලාම. මේක ඔයාලට කැමති බැංක් එක සිලෙක්ට් කරගන්න ඔයා දාන්න යන අනුව මම දැන් පෙන්නන්නේ NSB බැංක් එක ඇඩ් කරලා මම මෙන්න මෙහෙම NSB බැංක් එක දා ගන්නවා. ඊට පස්සේ ඔයාලට account එකකින්ද කාඩ් එකකින්ද ඇඩ් කරන්න කියලා දෙන්න. ඉතින් මම මේකට account කියන එක සිලෙක්ට් කරනවා. ඊට පස්සේ ඔයා මෙතෙන්ට account number එක දෙන්න ඕනේ. ඉතින් මම දැන් account number එක දෙනවා. හරි. මෙන්න මේ විදිහට මම account number එක දෙනවා. ඊට පස්සේ මම මෙතෙන්ට name එක දෙනවා. ඒ කියන්නේ ඔයාගේ account holder ගේ name එක මම ඒකත් දෙනවා. right ඊට පස්සේ මම මේක proceed කරනවා. ඉතින් proceed කරනකොට ඔයාලට මේක save කරන්නද කියලා අහනවා. අනිවාර්යෙන් මේක ඔයාලට no කරලා ගියොත් නැවතත් මේකේ transaction එක කරන්න බැරි වෙලා ඔයාලට මුලට යනවා. ඉතින් මට මේක save කරන්න අවශ්‍යතාවය එනවා. ඉතින් මම මේක නිසා මේක save කරනවා. ඉතින් save කරාට පස්සේ save කරන්න දුන්නාට පස්සේ ඔයාලට phone එකට එනවා message එකක් ඔයාගේ දාලා තියෙන phone number එකට. ඉතින් ඒ number එකට එන code එක අරගෙන මම දැන් code එක ගන්න යන්නේ. ඊට පස්සේ මේක saved successfully කියලා එනවා. ඉතින් ඊට පස්සේ මම මේක done කරනවා. ඉතින් දැන් ඔයාලට පේනවා මෙන්න මෙතෙන්ට 2 කියන තැනට ඔයාගේ account number එක වැටිලා තියෙනවා. ඉතින් ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙතෙන්ට amount එකක් ලබා දෙන්න. ඉතින් මම මෙහෙම amount එකක් ලබා දෙන්න ඔයාලට පෙන්වන්න ඕන නිසා ඉතින් මෙතෙන්ට ඊට පස්සේ මෙන්න මේ reference කියන තැනට මෙන්න මෙතන reference කියන තැනට ඔයාලට කැමති reference එකක් දෙන්න. ඒ කියන්නේ මොනවා සඳහාද මේ සල්ලි යවන්නේ හරි මොනවා හරි payment එකක් කරනවා. ඒ ගැන විස්තරය ඔයාලට මෙතෙන්ට දෙන්න පුළුවන්. ඉතින් මේ amount කියන තැනට ගාන දෙන්න. මෙතන ඔයා දැන් add කරපු account number එක පෙන්නනවා. ඉතින් මම දැන් ඒ ටික fulfill කරගන්නයි යන්නේ. ඉතින් මම මෙතෙන්ට නිකන් transaction එකට මේකත් දානවා. ඊට පස්සේ your reference කියන තැනට ඔයාලට කැමති එකක් දෙන්න. ඊට පස්සේ මම මේ proceed to pay කියන එක option එක දෙනවා. ඉතින් ඊට පස්සේ ඔයාලට මෙන්න මේක නැවතත් confirm කරන්න මේ විදිහට පෙන්නනවා. ඉතින් මේ ඔක්කොම හරිනම් ඔයාලට මෙන්න මේ confirm button එක දෙන්න පුළුවන්. ඉතින් confirm දුන්නාට පස්සේ මෙන්න මේ විදිහට transferring කියලා වැටෙනවා. බලමු මේක transfer වෙනවද කියලා.
ඉතින් transaction successful වුණා two step verification ලැබුවේ නැහැ. එහෙම වුණා ෆෝන් එකට එන SMS එක ලබා දෙන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේක මේ share කියන option එක දැම්මොත් අපිට පුළුවන් මේකෙන් receipt එක share කරගන්න. ඔයාට කැමති කෙනෙක්ට නැත්නම් WhatsApp කරනවා WhatsApp ඒ වගේ ඔයාට කැමති කෙනෙක්ට මේක share කරන්න පුළුවන් receipt එක. මොකද download කරන ගමන් receipt එක අවශ්‍ය වුණොත් ඉතින් ඒත් එක්කම ඔයාට සල්ලි කැපුණා කියලා alert එක ෆෝන් එකට එනවා. ඉතින් මේක ඔයා කරපු විදිය දැන් මේ විදියට කරාට පස්සේ මේක දැන් වෙලා තියෙන transaction එක ඔයාට පුළුවන් මේක done කරගන්න. ඉතින් දැන් transaction එක වුණා. ඉතින් මේ විදියට තමයි transaction එක කරගන්නේ ඔයා හරි විදිහට Seylan Bank app එක use කරලා. ඊළඟට අපි බලමු කොහොමද Seylan Bank එකේ register වෙන්නේ කියලා. register වෙන්න නම් මෙන්න මේ විදිහට අපි Seylan Bank app එක open කරගන්න ඕනේ. මේක open කරගත්තට පස්සේ ඔයාලට මෙන්න මෙතන තියෙනවා පල්ලෙහාම මෙන්න මේ register button එක. ඉතින් මේ register කියන option එකට ගියාට පස්සේ මම දැන් මේක register වෙලා තියෙන ඉඳ ඔයාලට මේක ඉස්සරහටම පෙන්වන්න බැරි වෙයි. හැබැයි මම කරන විදිහ කියන්නම්. ඉතින් ගියාට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මේ register option එකේ savings the fixed deposit the credit card account holder කෙනෙක්ද කියලා select කරලා ඉතින් savings නිසා savings select කරලා NIC කියන තැන select කරලා ඔයාට ඔයාගේ identity card number එක දෙන්න පුළුවන්. ඊට පස්සේ ඔයාට මෙතන account number එක ලබා දෙන්න. ඉතින් ලබා දීලා ඉවරලා මේ verify me කියන එක දුන්නාට පස්සේ මෙයාලා verify කරලා ඊළඟට option එකක් විදිහට ඔයාලට දෙනවා. මේකේ ඔයාට username එකක් password එකක් ඒ වගේම security questions තුනක්. ඉතින් මේ තුන select කරලා ඔයාලට confirm කරලා මේ account එක create කරගන්න පුළුවන්. ඉතින් මේ විදිහට තමයි Seylan Bank එකක් ඔයාලට ගෙදර ඉඳන්ම register කරගන්න පුළුවන් ක්‍රමය. ඉතින් ඔයාලට බැංක් එකට ගිහලා මේ දේ කරගන්න පුළුවන්. ඔයාලට ලොකු දැනීමක් නැත්නම් ඉතින් මෙන්න මේ විදිහට තමයි සරලව මේක register කරගන්නේ. මොකද මට දැන් මෙතනින් මගේ details දාලා verify කරන්න විදිහක් නැහැ. මම මේක register වෙලා තියෙන නිසා ඉතින් එන්නේ මේ විදිහට තමයි register කරගන්නේ. මොනවා හරි අපැහැදිලි දෙයක් තියෙනවා නම් මට comment එකක් දාලා අහන්න. මම ඊටු ටික ඔයාලට තේරෙන්නේ නැති දේවල් කියලා දෙන්නම්. ඉතින් මේ විදිහට තමයි Seylan Bank එකක් register කරගන්නේ. මම හිතනවා දැන් ඔයාලට transaction එකක් කරගන්න විදිය හොඳ පැහැදිලි idea එකක් එන්න ඇති කියලා. ඉතින් මේ විදිහට තමයි Seylan Bank එකෙන් transfer එකක් කරගන්නේ. ඉතින් bill payment කරනවා නම් ඔයාලට bill payment option එකට ගිහිල්ලා ওই විදිහටම ඔයාට තියෙන්නේ ඔයාගේ bill add කරගන්න. ඉතින් ওই ක්‍රමයමයි තියෙන්නේ bank එක ඔයාගේ account number එක select කරන්න. ඔයා යවන්නේ කාටද මොනවද bill එකක් උදාහරණයක් විදිහට අපි හිතමු dialog bill එකක් කියලා. ඉතින් dialog කියලා select කරන්න පුළුවන්. නැත්නම් mobitel නම් ඔයාට mobitel කියලා select කරන්න පුළුවන්. ඊට පස්සේ ඔයාට පුළුවන් මේක save කරලා ওই විදිහටම add කරලා confirm කරලා pay කරන්න. ඉතින් bill payment කරන්න තියෙනෙත් ඒ විදිහයි. මම හිතනවා මේ වීඩියෝ එකෙන් ඔයාට යම් කිසි අදහසක් ගන්න පුළුවන් වෙන්න ඇති කියලා. ඉතින් ඔයාට මේක වැදගත් වුණා නම් තව කෙනෙක්ට බලන්න share කරන්න. ඒ වගේම like කරලා share කරන්න ඔයාලට මේකේ මොනවා හරි දෙයක් ගන්න තිබුණා නම්. ඉතින් අලුත් කෙනෙක් නම් අනිවාර්යෙන් subscribe කරලා අපිත් එක්ක එකතු වෙන්න. ගිහින් එන්නම් අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. ඔයාලා හැමෝටම සුබම සුබ දවසක්.